එක කාලෙක ලස්සන වනයක පොඩි දලබුවෙක් ජීවත් වුණා. ඇගේ නම දලී. දලී වෙනත් සතුන් වගේ ලස්සන නැහැ. ඇයට පියාපත් නැහැ. ඇය පොළොවේ හෙමින් හෙමින් යනවා. එක දවසක් අහසේ වර්ණවත් සමනළයෝ පියාඹනව දැක්කා. දලී හිතුවා මටත් ඒ වගේ වෙන්න පුළුවන්ද? ඒත් අනිත් සතුන් හිනා වුණා. ඔයාට බැහැ. ඔයා දලබුවෙක් නේ. දලීගේ හිතට දුකයි. ඒත් ඇය නතර වුණේ නැහැ. ඇය තනිවම උත්සාහ කළා. කොළ කෑවා, ජීවිතේ ඉගෙන ගත්තා, බය වුණත් ඉදිරියට ගියා. එක දවසක් දලී තමන් වටේට පුංචි නූල් ගෙයක් හදලා නිහඬව නිදාගත්තා. දවස් ගණනක් ගියා. ඒත් එක උදෑසනක දලී හෙමින් අවදි වුණා. ඉන් පිට වුණේ දලබුවා නෙවෙයි, ලස්සන වර්ණවත් සමනළයෙක්. කැතයි කියපු දලබුවා දැන් අහසේ නිදහසේ පියාඹනවා. අපි අද කවුද කියලා වැදගත් නෑ. අපි හෙට කවුද වෙන්නේ කියලා තමයි වැදගත්.